ෂීනා පොඩි එකාට ගහලා. ජෝන් සීනා. හායි හායි. අපේ පොඩි එකාට මම මෙහෙ ඉන්නේ. ගහලා. මම මෙහෙ. මොකද්ද? ජෝන් පිට රටක ඉන්නකොට සීනා. හරිද? තනියම පිට පොඩි රටක ඉන්නකොට එකාගේ ඔළුවට ගහලා. මේ වගේ කාලකණ්ණි එක තමයි ඉන්නේ. හරිද? කෑ දැන් මම වැදගත් වැඩක් මෙතන කරනකොට. හරි හරි. මේ අංග මොකද කරන්නේ? හා හා. මූ හරි හරි. ගිටාර් ගහන. ඉතින් බා අයියෝ. හරිද බං අහන්නේ? අයියෝ. මට මගේ වැඩේ නිදහස කටවාගෙන ඉන්නකෝ ඔයි. මුට සින්දු කියන්න බෑ. වැඩ කරලා වැඩ කරලා සින්දු කියනවා නම් දුක නෑ. මහන්සිලා එන්නකොට තොපිට උඹට කෑ ගහන්න නැතුව ඉන්න බෑනේ. මේ ගෙදර පොඩ්ඩක් නිഷ്කලංකව නිදා ගන්න දීපල්ලකෝ. යනවා යන්න සක්කිලි හැත්ත නිදා ගන්න දෙන්න කාලකණ්ණි තොපි නිදා ගන්න මර සීතල එළියට බල්ලෝ. අම්මෝ. ඔයා මොකද කරන්නේ? එනවා ඇතුළට ගන්න දීපියවකෝ. බයි. පිස්. ඔයි. ආ ඒ යනවා එළිය. අනේ මන් දන්නේ. අනේ ඊතලේ පළු හැත්ත. හරි. උඹලට පිස්සු යකෝ. දැන් අර මුන් ආයි මය ගන්න. ඔක්කොම හැදලා දැන්. පරේ කෑ ගහන්න. පරේ. අපි නිදාගන්න නිදාගන්න. මුන් පස්සේ විස්තර කියන්නේ. මුන් එක්ක බෑ. ඔයි. අනේ මන් දන්නේ. හරිනේ මරු.